හරි ඔයාලා කතා කරලා තියෙනවා එයා මට වඩා උසයි. He is taller than me. She is prettier than me. මට වඩා ලස්සනයි දෙයක් තියෙන තත්ත්වයට වඩා වැඩි කියලා කියද්දි සහ adjective වලින් ප්‍රකාශ කරද්දි ඔයාලා දන්නවා pretty කියන එකේ prettier ලස්සනයි ගොඩක් වඩා ලස්සනයි කියන්නේ. ඒතර prettiest කියන්නේ ගොඩක්ම ලස්සනයි. නැත්නම් ලස්සනම කියන්නේ. එතකොට ඔයාලා තේරෙනවා tall කියන්නේ උසයි. taller කියන්නේ වඩා උසයි. tallest කියන එකේ තේරුම උසම කියන එක. එතකොට මොකක් හරි කෙනෙක් හරි දෙයක් හරි මොන හරි දෙයක් කියද්දි අපි සසඳලානේ ඔක කියන්නේ. එයා ඔයාට වඩා උසයි. He is taller than you. ඔන්න ඔය වගේ තැන්වලදී මම කරන වැඩ එයාට වඩා හොඳයි. මගේ වැඩ එයාට වඩා හොඳයි කියන මට ස්ට්‍රයික් බෑක් කියන TV සීරීස් එකේදී හම්බුණා මෙන්න මේ වාක්‍යය. ඉතින් මට හිතුණා ඒක ඔයාලට කියා දෙන්න. ඒක තමයි my will is greater than yours. My will is greater than yours. will කියන්නේ අනාගත කාලයෙන් දේවල් ප්‍රකාශ කරද්දී I will go මම ගෙදර යන්නම්. නැත්නම් මම ගෙදර යයි. My will is greater than yours. මොකක් හරි කෙනෙක් එක්ක දෙයක් කරන්න හිතාගෙන අනිත් එක්කෙනා කියනවා මම ඔයාට වඩා හොඳට කරයි කියලා. ඊට පස්සේ අනිත් එක්කෙනා එහෙම නැත්නම් එයාත් එක්ක ඉන්න කෙනා කියනවා මම කරන එක ඔයාට වඩා හොඳ වෙයි. My will is greater than yours. මගේ කිරීම මගේ වැඩේ හොඳ වෙයි ඔයාගේකට වඩා. මේ අනාගතෙන් තමයි මේක කියන්නේ. My will is greater than yours. My will is greater than yours. than කියන්නේ වඩා කියන්න මම ඔයාලට කලින් කිව්වා. මම ඔයාට වඩා උසයි කියද්දි I am taller than you. එතකොට අර than එකකින් වඩා කියන අදහසක් කියනවා. ඒතකොට මෙතනදිත් එහෙමයි. මට මෙතනදී ඕනේ වාක්‍ය තේරුම කියා දෙන්න විතරයි. ඊළඟට කියනවා මේකේ එහෙම කියද්දි එයාගේ යාළුවා විරුද්ධ reply එකක් විදිහට එයා කියනවා then you know nothing of my will. then you know nothing. you know nothing කිසිම දෙයක් දන්නේ නැහැ. ඉතින් එහෙනම් ඔයා කිසිම දෙයක් දන්නේ නැහැ of my will. එහෙනම් ඔයා කිසිම දෙයක් දන්නේ නැහැ මගේ වැඩ ගැන. එතකොට මෙතන will එක කියන්නේ මොකද මේ දෙන්නම දැන් ඉස්සරහට කරන්න හදන වැඩක්. එතකොට then you know nothing of my will කියන එකේ තේරුම තමයි එහෙනම් ඔයා මගේ කරන්න යන වැඩේ ගැන එහෙම කිසිම දෙයක් දන්නේ නැහැ කියන එක තමයි කියන්නේ ඔයා මම අවතක් සේරු කරා. ඔයා දන්නේ මගේ වැඩ ගැන මම දැන් මේ කරන්න හදන. මොකද එතන අනාගතයෙන් තමයි දෙන්න කරන්න හදන්නේ. මොකද වැඩේ තව කරලා නැහැ. ඒක ඉස්සරහටයි වෙන්නේ. then you know nothing of my will. මම කරන්න හදන වැඩ ගැන මගේ වැඩේ ගැන ඔයා කිසිම දෙයක් දන්නේ නැහැ කියන එක තමයි මේකේ තේරුම.